හිතවතුනි අපි ආවා ප්‍රංශයේ ස්ට්‍රස්බර්ග් නගරයේ තියෙන වාර්ෂික නත්තල් සැනකෙළිය බලන්න. මේ සැනකෙළිය සාමාන්‍යයෙන් හඳුන්වන්නේ ක්‍රිස්මස් මාකට් කියලා. බටහිර රටවල නත්තල් කාලෙට මේ සැනකෙළිය ඉතාම ප්‍රසිද්ධයි. ඒ අතරිනුත් මේ ප්‍රංශයේ ස්ට්‍රස්බර්ග් නගරයේ ක්‍රිස්මස් මාකට් එක යුරෝපයේ විශේෂ අවධානය දිනාගත් එකක්. ක්‍රිස්මස් කැපිටල් ඔෆ් යුරෝප් කියලා තමයි මේක හඳුන්වන්නේ. හැම අවුරුද්දකම දෙසැම්බර් මාසයේ ස්ට්‍රස්බර්ග් නගරය මේ ක්‍රිස්මස් මාකට් එක බවට පත් කරනවා. නගරයේ මංමාවත් පොදු ස්ථාන හරිම ලස්සනට සරසලා විවිධ වෙළඳ කුටි එකතු කරලා තමයි මේ අපූර්ව මාකට් එක නිර්මාණය කරන්නේ. හිතවතුනි මේ ස්ට්‍රස්බර්ග් ක්‍රිස්මස් මාකට් එකේ ආරම්භය 1570 අවුරුද්ද දක්වා දිව යනවා. යුරෝපයේ තියෙන පැරණිතම ක්‍රිස්මස් මාකට් එකක් හැටියට මේක පිළිගන්නවා. මුල්ම කාලයේදී මේක පටන් අරන් තියෙන්නේ ආගමික සම්ප්‍රදායන්ට මුල් තැන දෙමින්. හැබැයි වර්තමානයේ වෙනකොට මේක ක්‍රමයෙන් වෙළඳ කටයුත්තක් හැටියටත් සංස්කෘතික උත්සවයක් හැටියටත් විකාශනය වෙලා තියෙනවා. ඒ වගේම ජර්මනියට ඉතා ආසන්නයේ පිහිටි නිසා ජර්මානු නත්තල් සම්ප්‍රදායන් සමග මිශ්‍ර වීමකුත් වර්තමානයේ දැක ගන්න පුළුවනි. මේ ක්‍රිස්මස් මාකට් එකේ තියෙන තවත් විශේෂත්වයක් තමයි නගරයේ එක් තැනකට සීමා නොවීම. ස්ට්‍රස්බර්ග් නගරයේ පැරණි ඉතිහාසගත කලාපය පුරාම මේ ක්‍රිස්මස් මාකට් එක ව්‍යාප්ත වෙලා තියෙනවා. නගරයේ මේ පැරණි කලාපය යුනෙස්කෝ ලෝක උරුමයක්. ක්‍රිස්මස් මාකට් එක වෙනුවෙන් ඉදිකරපු කඩසාප්පු විතරක් නෙමේ, නගරයේ පිහිටි අනෙක් නිවාස ගොඩනැගිලි පවා සරසලා මේ නත්තල් සැනකෙළියට එකතු කරලා තියෙනවා.
ඉතින් හිතවතුනි මම හිතනවා ඔයාලා මේ 2025 අවුරුද්දේ ප්‍රංශයේ ස්ට්‍රස්බර්ග් ක්‍රිස්මස් මාකට් එකේ අපේ වීඩියෝව රස විඳින්න ඇති කියලා. ලෝකේ ලස්සන බලන්න අලුත් වීඩියෝකින් අපි ආයෙත් හමු වෙමු. ගිහිල්ලා එන්න.